ඉතින් යාළුවනේ සුබ දවසක්. මම හඳු. මම කතා කරන්න ආවේ මේ සීනුව ගැන නෙවෙයි. මේ වගේ සීනු ඕන තරම් ඔය කට්ටියගේ ගෙවල් ඉස්සරහ එල්ලලා තියෙනවා. ගෙදරට එන කට්ටියත්, ගෙදරට එන අමුත්තොත් දේවාලයකට කෝවිලකට ආවේ ගෙදර කට්ටිය එළියට බහින එක මේක හොලවන එක තමයි කරන්නේ. ඉතින් ඇත්ත වශයෙන්ම දැන් ඒ කාලේ ගියා. ඉතින් කැමති නැද්ද මේ AI ලෝකේ ඩිජිටල් වෙන්න? මං කතා කරන්නේ මෙන්න මේක ගැන. මේ තියෙන්නේ මගේ අලුත්ම නිර්මාණය. මේක ඩෝබෙල් එකක්. මේකට අයිති ටෝන් කීපයක්ම තියෙනවා තව. මේක ගෙදරකට අත්‍යවශ්‍යම දෙයක්. ඔයාලත් කාගේ හරි ගෙදරකට ගිහිල්ලා ඒ කට්ටියට ඇහෙන්නේ නැත්තම් මේ වගේ දෙයක් තෑගි දෙන එක තමයි හොඳ. යනවා යන්න. ඉතින් මං කිව්වා මම හඳු කියලා. හඳු ආර්ට් ස්ටුඩියෝ කියන නමින් TikTok, YouTube, Facebook, Instagram හැම එකක්ම තියෙනවා. ඉතින් මේක ගැන හිතන දේ ඔයාලා මැසේජ් කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.